කොහොමද ඔයාලට? ඉතින් අද 26 3:27 ඩුබායි එකට. ඊයේ රෑ ඉඳලා තාමත් වැස්ස. ඉතින් දැන් තමයි පොඩ්ඩක් වැස්ස පෑවුවේ. ඒත් පොඩියට පොදයක් යනවා. ඉතින් චුට්ටක් එළියට ආව දවසම මේ රූම් එකේ හිටියේ හරි කම්මැලි. නිදියාගෙනම හිටියේ. ඉතින් මිරිසාවත් හැදිලා තියෙන්නේ. මේ තොප්පි එක දාගෙන එන්න අමතක වුණා. ඉතින් දැන් ඔහොමම යනවා මේ තේ එකක් අරගෙන මොන හරි කන්න මේ කලේ තේ එකක් බොන්න කියලා ආවා. තේ එක බිව්වේ නෑ. තේ එක දාගත්ත මේ ග්ලාස් එකට. මේකේ දාගත්තාම ටිකක් වෙලා මේ රස්නෙට තියෙනවා. ඉවර වෙලා. ආයෙ චුට්ටක් වෙලා ඉඳලා ඉතින් යනවා. මොකද ඩුබායි එකට වැස්ස එන්නේ අවුරුද්දකට එකපාරයි හෝ දෙපාරයි. ඊට පස්සේ ඉතින් ආයෙ වැස්සක් හොයාගන්නවත් නෑ. ඉතින් මේ ඉන්න මිනිස්සු ඒකෙන්ද ගොඩාක් ආසයි මේ වැස්ස ආපුවාම මේ එනවනේ. සෙනඟ පොඩි වැස්සේ වුණත් එළියට ඇවිල්ලා දෙයක් නැතුව හරි විනෝදයෙන් ඉන්නවා. ඉතින් ඔහොම තමයි ඉතින් මේ ජීවිතේ.